අපි කලින් වීඩියෝ සබ්මිෂන් එකේදී සාකච්ඡා කළා ස්ටැටික් සහ ඩයිනමික් වෙබ් සොලියුෂන් අතර වෙනස. ඊළඟට අපි මේ දෙවෙනි සබ්මිෂන් එකේ සාකච්ඡා කරමු ඩයිනමික් වෙබ් සොලියුෂන් එකක් ජෙනරේට් කරන සර්වර් එන්වයරන්මන්ට් එක components. ඒ PHP server environment එකේ මොනවද තියෙන components? ඒ components විශේෂයෙන්ම දවනා WAMP components WAMP එක හැදලා තියෙන ඔය කියන components වලින් ඒ components නිර්මාණය කරනවා ස්තර තුනක්. මේකට අපි කියනවා 3 tier architecture කියලා. විශේෂයෙන්ම web tier එක, web ස්තරය, ඊළඟට application processing layer එක, ඊළඟ data layer එක නැත්නම් database layer එක. ඒතර මේ components ටික එකතු වෙලා තමයි ඔබ දන්නවා මෙතන Apache කියලා කියන්නේ web tier එක, ඊළඟට MySQL කියන්නේ data tier එක, PHP කියන්නේ application tier එක. මෙන්න මේ ප්‍රධාන ටයර්ස් තුන ඔස්සේ තමයි මේ WAMP කියන ස්ටැක් එක දිවෙන්නේ. ඒතර ලෝකේ ඩයිනමික් වෙබ් සොලියුෂන්ස් දෙන්න එකම සොලියුෂන් එක වෙන්නේ WAMP නෙමෙයි. උදාහරණයක් වශයෙන් Java stacks තියෙනවා. ඊළඟට C# ASP.NET තියෙන stack තියෙනවා. ඊළඟට mean stack කියලා තියෙනවා. Node.js JavaScript run කරන stacks. අන්නේ විවිධ server side stacks කොහොමද WAMP එක්ක තියෙන සම්බන්ධතාවය කියලා. ඒතකොට dynamic solution එකක් generate කරන server side components ටික තමයි අපි මේ දෙවෙනි section එකේ, කියන්නේ පළවෙනි මාතෘකාවේ දෙවෙනි section එකේ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. එයින් මුලින්ම අපි අවධානය යොමු කරමු web application එකක තියෙන මූලික ටයර්ස් තුන ගැන අපි කතා කරද්දී අපිට වැදගත් වෙනවා මේ ප්‍රධාන රික්වෙස්ට් ආකාර තුන ගැන තේරුම් ගන්න. ඒ තමයි static page එකක් අපි රික්වෙස්ට් කරනවා. ඒ කියන්නේ නිකන් HTML page එකක්. ඊළඟට අපි මොන හරි input data එවනවා. ඒ data process කරලා ගෙනියනවා. හැබැයි database එකත් එක්ක සම්බන්ධයක් නැහැ. එතන මේ layer එකට අපි කියනවා application processing logic කියලා. එතකොට web server එක ඕන, ඊට අමතරව process කරන්න layer එකක් ඕන. එතකොට මේකට අපි කියනවා dynamic request without database connectivity කියලා. ඊළඟ application එකට අපි ගියාම ඒකෙදි database එකත් එක්ක connect වෙලා එයාට අදාළ මොන හරි තොරතුරු ටික අරගෙන process කරලා ගෙනලා දෙනවා. එතකොට එතන database layer එක අවශ්‍ය වෙනවා, process කරන්න application processing layer එක ඕන, ඊළඟට browser data present කරන්න presentation layer එක ඕන. එතකොට මේ request ආකාර තුන හැම විටම මොළුවේ තියා ගන්නට ඕන. මොකද අපි ඊළඟ submission එකේදී මේ request ආකාර තුනට උදාහරණ සාකච්ඡා කරනවා. Static request, dynamic request without database connectivity, නිකම්ම processing විතරයි තියෙන්නේ. Dynamic request with database connectivity. එතකොට මේ layers තුනම ඕන වෙනවා. ඒතර මේ request ආකාර තුන මත තමයි තීරණය වෙන්නේ මේ layers එකක් involve වෙනවද, දෙකක් involve වෙනවද, එහෙම නැත්නම් තුනක් involve වෙනවද කියන එක. අපි web server එක ගත්තොත් ඔබ දන්නවා Apache IIS වගේ software වලට අපි පොදුවේ කියනවා HTTP server කියලා. මොකද web browser කෙනෙක් talk කරන්නේ web server ට. ඒතර web browser සහ server අතර interaction එකට අපි කියනවා HTTP interaction එක කියලා. web browser web server ට HTTP request එකක් එවනවා. එයා ඒ request එක process කරලා ආයි browser ට යවනවා HTTP response එක. අපි ඊළඟ section එකදී මේ HTTP request සහ HTTP response ගැන සාකච්ඡා කරමු. මේ කරන ඒ component එක තමයි අපි කියන්නේ web server කියලා. උදාහරණ වශයෙන් Apache සහ IIS කියන්නේ උදාහරණ දෙකක් web server වලට. ඊළඟට application processing layer එක එහෙම නැත්නම් මෙහින් එන data client side එකකින් එන data process කරලා යවනවා නම් ඒ process කරන්න අපිට ප්‍රධාන මාධ්‍යයන් හතරක් තියෙනවා ලෝකේ බහුලව භාවිතා වෙන PHP program පාවිච්චි කරලා process කරන්න පුළුවන්, නැත්නම් Java program පාවිච්චි කරලා process කරන්න පුළුවන්, එහෙම නැත්නම් ASP.NET Microsoft සමාගමේ .NET framework එක පාවිච්චි කරලා process කරලා යවන්න පුළුවන්. එහෙම නැත්නම් නූතන පහුගිය දවස්වල ගොඩක් බහුලව අලුතෙන් introduce වෙච්ච මාධ්‍යයක් තියෙනවා JavaScript everywhere කියන සංකල්පය යටතේ server side JavaScript run කරන Node.js engine ලව්වා JavaScript වලින් server side script ලියන්න පුළුවන්. එහෙම වුණාම Node.js උත් අපිට ගන්න පුළුවන්. ඊළඟට විශේෂයෙන්ම input අරන් process කරන්නේ කොයි විදිහටද කියන එක තීරණය කරන්නේ application server එකේ. ඒ වගේම server side validation කරන්නේ application server එකේ. එම නිසා අපි මේකට processing layer කියලාත් කියනවා, business logic tier කියලාත් කියනවා. web server එක තමයි මේ data present කරන්නේ browser ට. එම නිසා අපි මේකට පොදුවේ presentation layer කියලාත් කියනවා. ඊළඟට data store කරන්න අවශ්‍ය අවස්ථා තියෙනවා. ඒ දැන් user කෙනෙක්ට අදාළ user කරපු payments details, user කරපු invoice, user මොනවද අපිට දාපු order details ඒවා store කරනවා නම් අපි database එක store කරන්න ඕන. ඉතින් මේ database එක store කරන tie එකට අපි කියන්නේ database server කියලා. උදාහරණයක් වශයෙන් MySQL, Microsoft සමාගමේ MS SQL server, MariaDB, MongoDB ආදී වශයෙන් විවිධ database layers තියෙනවා. ඒ අනුව නූතන web server එකක් නැත්නම් dynamic solution එකක් generate කරන්න අවශ්‍ය web server එකක ප්‍රධාන layers තුනක් අපි දකිනවා. web server, application server සහ database server. එතකොට ඒ ඔක්කොම තියෙන්නේ software ඔක්කොම තියෙන්නේ. ඔය Apache software එක, PHP engine, MySQL කියන ඔය software තුනම install වෙලා තියෙන්නේ. මොකක් උඩද? Windows නැත්නම් Linux නැත්නම් Macintosh උඩ. OS එක උඩ. ඒ නිසා මේක තමයි අපි පොදුවේ හඳුන්වන්නේ server side stack එක කියලා. මේ තමයි ඔය කියන web server, web tier එක, application tier එක, tier කියන්නේ ස්තරය,
database tie එක. ඒක වැදගත් වෙනවා static request එකක්ද dynamic request without database connected ද dynamic request with database connected ද කියන කාරණය මත. අපි ඊළඟ WAM component වලට අවධානය යොමු කරොත් මේ WAM කියන එක හැදලා තියෙන්නෙම operating system එක Windows. ඒතකොට Windows operating system එකට ගැලපෙන්නට ඕන. ඊළඟට ඒක උඩ run වෙන web server එක ලෙස run වෙන්නේ Apache. ඒතකොට Apache වල ඒ අකුර ඇවිල්ලා තිනවා. ඊට පස්සේ server processing environment එක ලෙස business logic එක processing program layer එක ලෙස run කරන්නේ PHP. ඒ නිසා P කියන අකුර එනවා. ඒ වගේම database server ලෙස data server ලෙස ගොඩක් වෙලාවට use කරන්නේ MySQL. එහෙම නැත්නම් MariaDB use කරනවා WAM server එකේ MySQL උත් තමයි default තියෙන ප්‍රධානම එක. නමුත් MySQL ට අමතරව MariaDB use වෙනවා. එම නිසා M කියන එක MySQL කියලා represent කරන්නත් පුළුවන්. MariaDB කියලා represent කරන්නත් පුළුවන්. නමුත් අපි මෙතනදී MySQL කියලා ගමු. ඒතර මේ WAM කියන එකේ ප්‍රධාන components ටික මේ චිත්‍රයේ ඔබට දකින්න පුළුවන් Windows, Apache, PHP, MySQL. ඒතර ওই ටික තමයි WAM kit එක. server side stack එක. ඊළඟට අපි මේ WAMP install කරද්දී ඉතා විශේෂයෙන් වැදගත් වෙනවා මේ WAMP install කරද්දී web server කියලා අපි මොකද්ද install කරන්නේ? අපි මේකට කියනවා http daemon කියලා. මේ D කියන එකේ අර්ථය daemon කියන එක. මේකට services. මොකද අපිට මේක හැංගිලා ඉන්න software එකක්. ඒක service එකක්. එතකොට Windows services හරහා තමයි අපි මේ service එක up and down කරන්නේ. මේ services ඔබ දන්නවා දැන් database වලත් MySQL උත් මේ විදිහටම ඔබට මේ D අකුර දකින්න පුළුවන්. මේකට අපි කියන්නේ daemon කියලා. මොකද මේ daemon කියන්නේ මේවා services. ඒතර මේවා අපිට up and down කරන්න පුළුවන් Windows වල services හරහා අපි practical එකේදී මේකේ practical එකේදී සාකච්ඡා කරමු අපි කොහොමද මේ daemon access කරන්නේ අපි කොහොමද මේ daemon access කරන්නේ කියලා. එතකොට web server එක නැත්නම් Apache කියලා අපි සලකන්නේ ඇත්තටම httpd exe එක. ඒ වගේම ඒ httpd exe එක daemon එකක්නේ. ඒතකොට ඒකත් එක්ක අපිට interact වෙන්න බෑනේ. ඒ interact වෙන්න අවශ්‍ය user interface එක අපිට ගොඩනගලා දෙන්නේ WAMP manager. ඒතකොට web admin ට httpd serverත් එක්ක interact වෙන්න අවශ්‍ය software එක සලස්සන්නේ WAMP manager. ඒතර WAMP manager interface එකක් තියෙනවා. හැබැයි මෙයාට interface එකක් නැහැ. මෙයා daemon software එකක්. ඒ කියන්නේ service software එකක්. මේක අපි Windows service හරහා up and down කරනවා. ඒ වගේමයි උතන MySQL වලත් තත්ත්වය. MySQL කියන්නේ database server එකක්. ඒතර එයත් daemon එකක්. එයාවත් අපිට up and down කරන්න පුළුවන් Windows service හරහා. අපි practical එකේදී මේක කතා කරමු කොහොමද අපි httpd exe daemon එක කොහොමද up and down කරන්නේ. ඒ වගේම MySQL daemon එක කොහොමද up and down කරන්නේ කියලා. ඒ වගේම අපිට මේක up and down කරන්න පුළුවන් අනිත් පැත්තෙන් MySQL exe එක පාවිච්චි කරලා. මේකත් එහෙමයි මේක user interface එක. ඒතර MySQL exe එක user interface එක. MySQL daemon එක අපිට ඒ කියන්නේ database admin ට වැඩ කරන්න උදව් වෙන interface එක තමයි MySQL exe. මෙතනත් එහෙමයි web admin ට web server ත් එක්ක වැඩ කරන්න දෙන interface එක තමයි web manager කියලා කියන්නේ. ඒතර PHP engine ඔබ දන්නවා Java exe වගේ අපිට Java ඕනනම් run කරගන්න Java program run කරගන්න Java runtime එක තියෙන්න ඕන. ඒ Java runtime එකේ Java virtual machine එකට අපි කියන්නේ JVM නැත්නම් Java exe කියලා. ඒ වගේම PHP program එක run කරන්න අපිට PHP engine නැත්නම් PHP interpreter ඕන. ඒ වගේම විශේෂයෙන්ම මේ කියන සංඝටක වලට දැන් server එකකට අපි මේවා install කරාට විතරක් මදි. WAMP install කරද්දී මේවා ඔක්කොම install වෙනවා. ඔබ WAMP software එක install කරනවා කියන්නේ මේ කියන components ටික install වෙනවා. ඒතර මේ components ටික විතරක් install ලා බෑ. අපිට ඕන විදිහට server එක හදා ගන්නට ඕන. server එකකට අපි ඉස්සරහට practical එකේදී මේ ගැන වැඩිදුර කතා කරමු. server එකක් listen කරන port එකක් තියෙනවා. server එකට handle කරන්න පුළුවන් උපරිම concurrency ප්‍රමාණයක් තියෙනවා. server එක deliver කරන default page එකක් තියෙනවා. ඒතර server එකක් හා සම්බන්ධ ගොඩාක් configuration කරුණු තියෙනවා. අන්නේ configurations අපි ලියන්නට ඕනේ. ඒ configuration මොකද මේ server එක run වෙන්න පටන් ගන්නදී නැත්නම් server එක up වෙද්දී මේ configuration file එක කියවනවා. ඒතර මේ configuration file එකේ අපි ලියන දේවල් තමයි මෙයා ක්‍රියාත්මක කරන්නේ. ඒ වගේම අපි මෙතන ලියන configuration detail ටික තමයි මෙයා read කරන්නේ. එම නිසා මේ http daemon ට කියවීම පිණිස අපි අපේ configuration ඒ කියන්නේ අපිට ඕන විදිහට customize කරපු අපේ details ටික අපි දාලා තියෙන්නේ එක්ක httpd conf file එකේ එහෙම නැත්නම් .htaccess කියන file එකේ. ඒතර මේ file වල අපි ලියන කරුණු වලට අනුව තමයි server එක හැසිරෙන්නේ. ඒ වගේම PHP engine අපිට ඕන විදිහට පාලනය කරන්න පුළුවන්. ඒ අපිට පාලනය කරන්න අපි මොකක් පාවිච්චි කරලාද? මෙන්න මේ configuration file එක පාවිච්චි කරලා. ඒක නිසායි අපි හැමතිස්සෙම කියන්නේ server side එක අපි install කරාට විතරක් වැඩ කරන්න බෑ. අපි මේ server side එක මේ install කරලා ඒවත් එක්ක interact වෙනවා වගේම ඒ server වල daemons ලා up වෙද්දී ඒ daemon services up වෙද්දී කියවීම පිණිස මෙන්න මේ configuration files වලත් ඒ අවශ්‍ය details configure කළ යුතු වෙනවා. එම නිසා අපි practical එක කරද්දී හැමතිස්සෙම කියනවා WAMP install කරලා විතරක් බෑ අපි එහි configuration part එකත් දැනගත යුතුයි කියලා.
ඒ වගේ මේ WAM software එකේ අපිට තව හම්බෙන වැදගත් supportive application කීපයක් තියෙනවා. ඔයගොල්ලන්ට මේක හොඳටම බලා ගන්න පුළුවන්. අපි මේ practical එක කරනවා. ඒ practical එකේ වීඩියෝ එකේදී මම පෙන්නන්නම් ඔයාලට කොහොමද මේ components තියෙන්නේ කියලා. මේ MySQL database එකත් එක්ක DBMS එකත් එක්ක හොඳින් interact වෙන්න අවශ්‍ය graphical user environment එකක් නිර්මාණය කරන PHP වලින් හදපු program එකක් තියෙනවා. මේ PHP වලින් හදපු program එකට අපි කියනවා PHP myadmin කියලා. ඒ වගේම PHP ng මේ details බලා ගැනීම සඳහා තියෙන supportive program එකක් තියෙනවා. ඒකට අපි කියනවා PHP info කියලා. ඒතර මෙන්න මේ වගේ විශේෂයෙන්ම PHP myadmin කියන්නේ supportive application එකක්. ඒක WAM server එකේ කැලලක් නෙමෙයි. අපිට MySQL WAM MySQL එක interact වෙන්න පාවිච්චි කරන්න පුළුවන් supportive software එකක් තමයි දැන් උදාහරණයක් වශයෙන් ඔයාලගේ machine එකේ තියෙනවා නම් MySQL workbench වලින් පුළුවන් ඔයාලට මේ MySQL exe එකත් එක්ක සම්බන්ධ වෙන්න. එහෙම නැත්නම් command line interface එකක් සහිතව මෙයත් එක්ක පුළුවන්. ඒතර මෙයත් MySQL daemon එක තියෙන interface එක. හැබැයි මේ interface එකේ තියෙන ප්‍රශ්නේ මේක CLI command line interface එක. හැබැයි අපිට MySQL workbench තියෙනවා නම් මෙයත් එක්ක talk කරන්න පුළුවන් graphical user interface එක. එහෙම නැත්නම් PHP myadmin ගත්තත් එයාටත් පුළුවන් මෙයත් එක්ක talk කරන්න graphical user interface එක. එතකොට MySQL database daemon එක නැත්නම් database service එකත් එක්ක අපිට ගනුදෙනු කරන්න පුළුවන් ක්‍රම තුනක් මෙතනම තියෙනවා. එකක් තමයි MySQL exe එක හරහා command line interface එක අපිට පුළුවන් interact වෙන්න. දෙවෙනි එක MySQL workbench install කරලා තියෙනවා නම් ඔයාලට මෙයත් එක්ක talk කරන්න පුළුවන් graphical user interface එක. එහෙම නැත්නම් ඔයාලට WAMP install කරලා දී ලැබෙනවා PHP software එකක්. PHP වලින් හදපු සම්පූර්ණ software එකක් තියෙනවා PHP myadmin කියලා. ඒකෙන් පුළුවන් ඔයාලට MySQL database එකත් එක්ක ගනුදෙනු කරන්න. ඒතර මේක supportive software එකක් ලෙස තමයි මම අර දක්වන්නේ. ප්‍රධාන supportive applications දෙකක් ඒ අනුව WAMP වල install වෙනවා. එකක් PHP myadmin අනිත් එක PHP info. ඊළඟ මේ WAMP kit එකේ අපිට හම්බ වෙනවා මේ WAMP, LAMP, MAMP, exam කියලා. මේකේ තේරුම W කියන්නේ Windows වලට හදපු එක. ඊළඟට Linux කියලා කියන්නේ LAMP. ඊළඟ Macintosh Apple Macintosh machine වලට හදපු එක ma'am. ඒතර ඔය ඕන එකකට ගැලපෙන්න හදපු software එකකට අපි කියනවා යා ඒතර auto detect කරන OS එක detect කරලා අවශ්‍ය component ඒකට ගැලපෙන එක install කරනවා. ඒ අනුව sampling ඕනම එකට ගැලපෙන්න install කරගන්න පුළුවන්. ඒ මොක වුණත් install වෙන්නේ OS එක කොහොමත් install වෙන්නේ නැහැ. ඒකේ පවතිනවනේ. ඒතර install වෙන්නේ Apache, PHP engine සහ MySQL සහ MariaDB කියන සංඝටක ටික තමයි install වෙන්නේ. ඊළඟට අපි පොඩ්ඩක් කතා කරමු මේ WAMP environment WAMP stack එක සමග අනිකුත් ලෝකේ තියෙන ප්‍රධාන පැරඩිගම්. මම ඔයාලට කිව්වා ලෝකේ server side dynamic solutions දෙන්නේ PHP විතරක් නෙමෙයි. Java, .NET සහ Node.js කියන්නේ ප්‍රධාන competitors ලා. ඒ ප්‍රබලම competitors ලා දෙන්න වශයෙන් අපි සලකන්නේ Java සහ .NET. ඒක උදාහරණයක් වශයෙන් සම්පත් බැංකුවේ online banking system එකේ back end එක හදලා තියෙන්නේ Java වලින්. examination department එකේ ලංකාවේ examination department එකේ back end එක හදලා තියෙන්නේ Java වලින්. ඊළඟ commercial bankuවේ online banking හදලා තියෙන්නේ .NET වලින්. නමුත් ලාභ ඒ කියන්නේ මුදල් වශයෙන් ලොකු මුදලක් ආයෝජනය කරන්න බැරි නමුත් එච්චර ලොකු accuracy ලොකු security අවශ්‍ය නොවන BIT VLE එක වගේම ඔය අපි සාමාන්‍ය මධ්‍ය පරිමාණ සමාගම් වල web based solutions වගේ ගත්තාම ඒවා අපි PHP වලින් නිර්මාණය කරනවා. ප්‍රධානම comparative technology දෙක අපි සලකන්නේ Java backend එක සහ .NET backend එක. අපි පොඩි comparison එකක් ගියොත් web server එකක් අනිවාර්යයෙන් මේ ඕන මේක තියෙන්නට ඕන. ඒතර WAMP Apache තමයි PHP environment එකේ තියෙන්නේ. Java වලට ආවම මේක Apache Tomcat කියලා කියනවා අපි. සාමාන්‍යයෙන් .NET environment වල ඒගොල්ලන්ගේ Microsoft සමාගම දීපු Internet Information Service කියන IIS කියන server software එක තියෙනවා. අපි practical එකේදී බලමු කොහොමද IIS enable කරගන්නේ සහ disable කරන්නේ කියලා. ඒ වගේම startup කරන්නේ down කරන්නේ කොහොමද කියලා. ඒකෙත් IIS manager ඉන්නවා. right. ඊළඟට Node.js වල තියෙනවා එයාගේම built-in HTTP module එක. ඒතර එයාගේ වෙනම HTTP server කෙනෙක් නැහැ. එයාගේම ඇතුලේ තියෙනවා වෙනම module එකක් HTTPD module එකක්. ඒ HTTP module එකෙන් තමයි server එකක් ලෙස හැසිරෙන්නේ. ඊළඟට web tie එක ගැන කතා කරේ. ඊළඟ application programming tie එක ගැන කතා කරද්දී application programming language එක තියෙන්නේ WAMP kit එකේ PHP. මේකේ Java, Microsoft සමාගමේ .NET framework එකේ C#, ඒ වගේම Node.js වල run වෙන්නේ JavaScript. ඊළඟට usual DBMS එක PHP මේ ඕනම DBMS එකක් පාවිච්චි කරන්න පුළුවන් ඕනම පද්ධතියකට. ඒක කිසිම ගැටලුවක් නැහැ. database tie එක කියන්නේ වෙනම tie එකක්. ඒක කිසිම සම්බන්ධයක් නැහැ. නමුත් usually PHP පද්ධතිය වල backend එකේ database tie එකේ තියෙන්නේ MySQL. Java වල ඒ ගොඩක් වෙලාවට MySQL හෝ
Oracle වෙනවා. ඒ වගේම .NET වල ගොඩක් වෙලාවට Microsoft සමාගමේ product එක වෙන MS SQL server වලස් තමයි අපි දකින්නේ. ඒ වගේම Node වල ගොඩක් වෙලාවට mean stack කියලා අපි කියනවා. ගොඩක් Node පද්ධති කරන අය follow කරන්නේ mean stack කියන එක. ඒ mean stack කියන එකේ MongoDB තමයි default de facto standard එක වෙන්නේ. Node.js backend පාවිච්චි කරන servers වල usually පාවිච්චි වෙන්නේ MongoDB. එතකොට ඒක තමයි database type එක. ඊළඟට අපි මේ application type එක ගැන තවදුරටත් කතා කරොත් මෙතන අපි කතා කරන්නේ අදාළ language එක විතරයි. ඔබ දන්නවා PHP program එකක් run වෙන්න නම් ඒ program එක run වෙන්න run time එකක් ඕන. ඒකට අපි කියන්නේ PHP run time එක කියලා. ඒ run time එක හැදෙන්නේ සාධක දෙකකින්. එකක් තමයි engine එක නොහොත් interpreter ඊළඟට core library. එතකොට PHP engine එක තියෙනවා php.exe එක. ඊට අමතරව PHP core library තියෙන්නට ඕන. ඒ වගේම Java runtime එක හැදෙන්නේ JRE කියන එක හැදෙන්නේ JVM කියන Java virtual machine එකෙන් නැත්නම් අපි කියනවා java.exe කියලා. ඒ Java exe එකට අමතරව මෙතන තියෙන්න ඕනේ Java application program interface එක. Java application program interface කියලා කියන්නේ library. ඒතර Java core library එක කියන technical term එක තමයි JAPI. Java application program interface. මේකේ තියෙන්නේ classes collection, package collection with collection of classes with collection of methods. ඉතින් ඒ නිසා අපි අපේ program ලියද්දී ඒ program වල use කරනවා මේ JAPI එකේ තියෙන built-in methods. මේ PHP core library තියෙන built-in methods. එම නිසා engine විතරක් තිබුණාට බෑ. library එකත් ඕන. ඒ වගේම මෙතනත් එහෙමයි. engine විතරක් නැත්නම් interpreter විතරක් තිබුණාට බෑ. engine library එකත් ඕන. මොකද runtime එක හැදෙන්නේ මේ සාධක දෙකෙන්. උතර මතක තියාගන්න program ඕනම programming environment එක runtime එක හැදෙන්නේ එහි engine සහ library. ඒතර .NET environment එකේ මේ පොදුවේ මේ runtime එකට අපි කියනවා common language runtime කියලා. ඒතර common language runtime එක හැදෙන්නේ සාධක දෙකකින්. ඒ තමයි interpreter. ඒ interpreter අපි කියන්නේ common language interpreter කියලා CLI කියලා කියනවා. ඊට අමතරව library ට අපි කියන්නේ .NET framework කියලා. ඒතර .NET framework එකයි common language interpreter දෙක එකතු වුනහම අපි ඒකට කියනවා common language runtime කියලා. එතකොට Node.js වල පාවිච්චි කරන්නේ JavaScript library. ඒ වගේම මේකේ interpreter එකත් අපි සලකන්නේ Node.js කියලා. ඒ වගේම program runtime එකට අපි පොදුවේ කියන්නේ Node.js කියලා. ඊළඟට file extension ගත්තොත් අපි ගොඩක් වෙලාවට php files.php කියලා තමයි save කරන්නේ. java files.jsp, jsf java වශයෙන් ඕනම extension එකකින් තියෙන්න පුළුවන්. දැන් උදාහරණයක් වශයෙන් විභාග දෙපාර්තමේන්තුවේ තියෙනවා ගත්තොත් අපි examination department එකේ තියෙන .jsf ඊළඟට අපි ගත්තොත් සම්පත් බැංකුවේ තියෙන .jsp ඒ වගේම servlet ගත්තොත් අපි Java servlet save කරන්නේ අපි .java වල. ඊළඟට commercial බැංකුවේ ගත්තොත් අපි .asp x වලින් තමයි දැන් අලුත් version එක .asp x ඒක Microsoft සමාගමේ .NET solution එකේ ASP.NET සහ ASP.X. ඊළඟට Node.js එකේ අපි JavaScript වලින් codes ලියන්නේ. ඔබ දන්නවා programming language එක ලෙස අපි සලකන්නේ JavaScript. එම නිසා ඒක අපි save කරන්නේ .js කියලා. ඊළඟට frameworks ගත්තාම ඔබ දන්නවා PHP යම් organization එකකට අපි back end එක ලියද්දී ඒ back end එකේ තියෙන සියලුම programs අපි code කරන්නේ නැහැ. ඒ වෙනුවට අපි කරන්නේ දැනට existing library framework use කරනවා. උදාහරණයක් වශයෙන් business application එක deploy කරනවා නම් ඔයාලට පුළුවන් Laravel කියන MVC base framework එක use කරන්න. එහෙම නැත්නම් Code-Igniter කියන framework එක use කරන්න. තව framework ගණනාවක් තියෙනවා. වැඩිම framework සංඛ්‍යාවක් තියෙන PHP වල. එතකොට අපිට පුළුවන් අපි බහුලවම use කරන framework දෙකක් තමයි මේ කියන්නේ Laravel සහ Code-Igniter. PHP frameworks ඔයගොල්ලන්ට business application එක deploy කරද්දී එක්ක Laravel පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් Code-Igniter පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම Java වලින් ඔබ කරනවා නම් back end එකක් ඔබට Spring කියන framework එක පාවිච්චි කරන්න පුළුවන්. Struts කියලා ඉස්සර framework එකක් තිබුණා. දැන් ඒක භාවිතය ගොඩක් අඩුයි. Spring ගොඩක් ප්‍රබලව දැන් භාවිතා වෙනවා. Earth එකේ අපි Earth එකේ final year projects ගත්තාම අපි Earth එකේ final year projects වලත් කරන්නේ Java backend එක. එහෙම නිසා Spring based solution එකක් තමයි යන්නේ. Microsoft සමාගමේ .NET environment වලට එහෙම external libraries තියෙනවා, external frameworks තියෙනවා. නමුත් ඒවා එහෙම නිර්දේශිත තත්ත්වයට තියෙන්නේ නැහැ. අවශ්‍ය බොහෝ දේ .NET framework එකේ core library ඇතුලේ built-in එවනවා. ඒ නිසා බාහිර තුන්වෙනි පාර්ශවයේ task එච්චර use කරනවා අඩුයි .NET environment වල. ඒ වගේම Node.js වලට server side JavaScript වලින් හදපු library එකක් තියෙනවා. ඒතර මේක පටල ගන්න එපා AngularJS එක. AngularJS කියලා කියන්නේ client side browser උඩ run වෙන client side app එක හදන්න අවශ්‍ය වෙන JavaScript library එකක්. මෙතන මේ JavaScript everywhere කියන සංකල්පය අනුව browser එකට support කරන JavaScript library එකක් තමයි AngularJS කියන්නේ. ඒ වගේම server side එකේ Node.js උඩ run වෙන එකක් තමයි Express.js කියන්නේ. එතන මෙතන server side supportive framework ගැන කතා කරන නිසා Express.js උදාහරණයක් කරලා ගන්න පුළුවන්. අපිට Node.js උඩ run වෙන ඕනම business එක back end එක හදා ගන්න උදව් වෙන JavaScript framework එකක් ලෙස.
අපි ඊළඟට ගත්තොත් ඔයාලට පොඩි උදාහරණයක් දෙන්නම් නූතන ඩෙවලොප්මන්ට් ව්‍යවහාරයේ මේ mean stack කියන වචනේ හරියට යූස් වෙනවා. ඒ mean stack කියන එක මම ඔයාලට කිව්වා මේ Node.js එක කියන කාරණයක්. ඒ Node.js JavaScript everywhere කියන එකේදී. ඒතර application server එකත් web server එකත් ලෙස කටයුතු කරන්නේ Node.js එක. application server එක වුවාම ඒකේ runtime එකත් libraryත් implement වෙන්නේ Node.js උඩ. database layer එක MongoDB වලින් වෙනවා. ඊළඟට අර Express.js එක use කරනවා මේ server side framework එක ලෙස. ඒ වගේම මේගොල්ලෝ front end එක හදද්දී AngularJS use කරනවා client side framework එක ලෙස. ඒතර client side software එක හදන්නේ AngularJS වලින්, server side software එක හදන්නේ Express.js පාවිච්චි කරලා. ඒතර client side එකේ තියෙන්නේ JavaScript තමයි වැඩිම programming තියෙන්නේ. server side එකේ තියෙන්නේ JavaScript. ඒ නිසා තමයි මේකට කියන්නේ JavaScript everywhere කියලා. ඊළඟට අපි ගත්තාම මේ Earth එකේ final year project එක අපිට මේක වැදගත් වෙනවා. ඕගොල්ලෝ ලබන අවුරුද්දේ project කරන්නට ඕන. අපි ඕගොල්ලන්ගෙන් බලාපොරොත්තු වෙන්නේ ඕගොල්ලෝ project එක කරද්දී ඒක stand alone පරණ solution එකක් කරනවට වඩා අද වෙනකොට අපිට distributed web based solution එකකට ඕගොල්ලෝ ආ යුතුයි. මොකද හේතුව ඕගොල්ලෝ මෙතනින් එහාට යන ලෝකේ ඕගොල්ලෝ software engineer කෙනෙක් ලෙස වැඩට යන්න බලාපොරොත්තු වෙලා ඉන්නවා. ඒතර software engineer කෙනෙක් ලෙස වැඩට යද්දී ඔයාලට පුළුවන් ඔයාලගේ වැටුප් තලය ඔයාලා රුපියල් 50000ක 60000ක වගේ වැටුප් තලයකට යනවද PHP පමණක් වගේ කරලා එහෙම නැත්නම් ඔයාලා ලෝකේ වැඩිපුර ප්‍රධාන business organizations use කරන accuracy security වගේ features වලින් ගොඩක් අනුුණ මේ Java සහ .NET වගේ පරිසරයන්ට හුරු වෙනවද? එතෙන්දී අපි තෝරගන්න දේ තමයි Java වල අභ්‍යන්තරය අපිට පේනවා. Java වල අපිට බාහිර framework use කරන්න පුළුවන්. හැබැයි .NET වල අභ්‍යන්තරය පේන්නේ නැහැ. මොකද .NET environment එක තනිකරම Microsoft සමාගම .NET framework එක ඇතුළට ඔබලා තියෙන්නේ. එම නිසා ඔයාලට මේ સિદ્ધාන්ත කරුණු ඉතාම හොඳින් අවබෝධ කරගන්න පුළුවන් වෙන stack එකක් ලෙස අපි විශ්වාස කරනවා Java stack එක. ඒ නිසා Java stack එක ගැන ඕගොල්ලෝ හොඳ හැඟීමක් ගත්තොත් ඒ හැඟීම ඕගොල්ලන්ට ඕගොල්ලන්ගේ final year project එක සාර්ථක කරගන්න පුළුවන්. ඊට අමතරව ඕගොල්ලෝ full stack developer කෙනෙක් ලෙස ලෝකයේ මේ ඉන්ඩස්ට්‍රියට IT ඉන්ඩස්ට්‍රියට competent software engineer ලෙස ඇතුළු වෙන්න පුළුවන්. එතකොට ඕගොල්ලන්ට හොඳ රස්සාවකට බොහොම ලේසියෙන් යන්න පුළුවන්. එහෙම නැත්නම් පුතේ වෙන්නේ රස්සාවලට ඔයාලට හොඳ රස්සාවක් හොයාගන්න බැරුව අතන මෙතන රස්ති අදුක ගහ ඉන්න තමයි වෙන්නේ. ලංකාවේ එහෙම නැත්නම් ලංකාවේ තියෙන එකම බාගෙට ඉගෙන ගන්න කට්ටියට තියෙන එකම වෘත්තිය වන්නේ ගුරු වෘත්තිය. එම නිසා එහෙම නැත් එක්කෝ ඔබ ගුරු වෘත්තියට ප්‍රවිෂ්ඨ විය යුතුයි. එහෙම නැත්නම් ප්‍රායෝගිකව මේ වැඩ කරන තන්ට හුරු වෙන්නට ඕන ඔබට මේවා හොඳ අවබෝධයක් සහිත වෙන නිසා full stack එකක් අපි Earth එකේ final year students ලාට recommend කරනවා. ඒකේ server side එක නිර්මාණය වෙන්නේ එතකොට Java environment එක නිසා Apache Tomcat. ඒ වගේම අපි පාවිච්චි කරන මේ framework එක Spring framework එක. ඒ වගේම back end database එක වෙන්නේ MySQL. front end එකේ අපි use කරනවා AngularJS සහ එතන මෙතන AngularJS කොට AngularJS නෙමෙයි Angular 2.0 වලට above අපි use කරන්නේ අර පරණ AngularJS කියන සංකල්පෙ නෙමෙයි නව Angular. ඒ වගේම bootstrap පාවිච්චි කරනවා අපි front end එකට. ඒතර මේක තමයි ඕගොල්ලෝ final year එකේදී follow කළ යුතු stack එක වෙන්නේ. ඒකෙන් ඕගොල්ලෝ full stack developer කෙනෙක් ලෙස IT industry එකට එකතු වෙන්න අවස්ථාව ලැබෙනවා. right. ඒතර මට ඔයාලට තේරෙනවා මේ full stack developer කියලා කියන්නේ client side එක සහ server side එක කියන දෙකටම ඕගොල්ලෝ ප්‍රවීණ වීම. ඒතර අපි මේ section එකේදී කතා කරන්නේ server side development ගැන. server side එකේ ඒතර කොටස් තුනක් තියෙනවා. web tie එක, application tie එක සහ database tie එක. අපි ඒකේ ප්‍රශ්න කීපයකට යමු. 2013 පළවෙනි ප්‍රශ්නය identify the correct statements regarding three-tier architecture. three-tier architecture සම්බන්ධ සත්‍ය වන්නේ presentation tier identifies and makes logical decision. මෙන්න මේක කොටු කරන්න logical decision. logical decision කියන්නේ application processing එක කියන්නේ business logic එක. business logic එක application processing ක්‍රියාවලිය සිද්ධ වෙන්නේ presentation tie එකේ නෙමෙයි. ඒක සිද්ධ වෙන්නේ application tie එකේ. එම නිසා මේක වැරදි. මෙතන presentation tie කියන එක වෙනස් වෙන්න ඕන. application tie කියලා ආවනම් හරි. ඒ කියන්නේ application logic එක, මැද tie එක. presentation කියලා කියන්නේ browser එක interact වෙන එක. ඒ කියන්නේ user present කරන එක. නිසා මේකේ ඒ වැරදි. B. The logic tie performs all necessary calculation and evaluation of data අනිවාර්යෙන්. logical tie එක කියන්නේ application processing එක. ඒතර business logic එක run වෙන්නේ ඒක ඇතුලේ. browser එකකින් එන data ටික presentation tie එකෙන් දෙන්නේ application tie එකට. application tie එකේ process කරලා අවශ්‍ය ඒවා database tie එකේ store කරනවා. ඊට පස්සේ අවශ්‍ය output ටික ආයේ presentation tie එක හරහා browser ට යවනවා. ඒ නිසා the logic tie performs all necessary calculation and evaluation of data කියන එක හරියටම හරි. database tie handles all data retrieval based on the given criteria අනිවාර්යෙන් DBM database tie එක කිව්වහම database එක විතර නෙවෙයි DBMS එකයි තියෙන්නේ. ඒතකොට database එකෙන් අවශ්‍ය data ටික retrieve කරන්නේ
select query ගහලා group by කරලා order by කරලා data query කරලා ගන්න කවුද DBMS එක. එතකොට database tier handles all data retrieval based on given criteria. Yes it is. මොකද database tier data tier එක කිව්වහම database එක විතර නෙමෙයි DBMS එකත් අයිති. නිසා C හරි. D presentation tier interprets data into user understandable format. අනිවාර්යෙන්. application processing layer එකෙන් web server එකට නැත්නම් presentation tier එකට දුන්නාම ඒක ආපහු browser එකට යවන්න ඕන. එතකොට මේ browser එක යවන්නේ organize කරලා. ඒක table වල දාලා format කරලා HTML table වල හරි HTML list වල හරි දාලා අඩු කරලා user තේරෙන විදිහට තමයි යවන්නේ. එතකොට මේ presentation tier එකෙන් කරන්නේ මොකද්ද? application processing tier එකේ output එක format කරලා organize කරලා table වල දාලා HTML table වල එහෙම නැත්නම් list වල දාලා browser එකට යවනවා. එතකොට presentation tier interprets data into user understandable format. Yes. අර for loop වලින් process කරලා දෙන දේවල් ලස්සනට table එක අඩු කරලා යවන එක තමයි presentation tier එකේ කරන්නේ. presentation tier එකෙන් තමයි HTML output එන්නේ. Yes it is. D හරි. E database tier coordinates the application processing commands. වැරදි. application process commands ටික එහෙම නැත්නම් කොහොමද data process වෙන්න ඕන කියන එක රඳා පවතින්නේ application logic එක නැත්නම් අපි කියනවා business logic එක run වෙන්නේ application layer එකේ නැත්නම් programming layer එකේ මැද layer එකේ database tier එකේ නෙමෙයි නිසා E වැරදි. අපි 2008 වෙනි ප්‍රශ්නයට ආවොත් in three tier architecture data tier coordinates logical decision වැරදි. logical decision කියලා කියන්නේ application program logic එක. ඒ කියන්නේ business logic එක. ඒ කියන්නේ processing logic එක. ඒක තියෙන්නේ application tier එකේ data tier එකේ නෙමෙයි. නිසා මේකේ data tier කියන එක වැරදි. data tier වෙනකොට application tier තිබුණා නම් මේක හරි. The main function of the presentation tier is to translate tasks and results to something that user can understand. Yes it is. presentation tier එකේ අරමුණ presentation tier එක තමයි browser ට output එක දෙන්නේ. ඒතර web server එක browser ට output එක දෙනවා. ඒ output එකේ මොනවද යන්නේ? HTML. ඒතර අර application processing layer එකේ process කරපු data HTML වල දාලා යවන්නේ presentation tier එක something that user can understand. Yes it is. presentation tier එකේ කාරණය තමයි application processing වලින් ලැබෙන output එක user ට තේරෙන විදිහට සකස් කරලා යවන එක තමයි application presentation tier එකේ වගකීම. B හරි. C session tier is implemented as front end web server serving static pages. මේක වැරදි. session tier කියලා නෙමෙයි අපි කියන්නේ web tier කියලා. නැත්නම් presentation tier කියලා. ඒතර C කියන එක හරි. ඔබ දන්නවා as a front end web server. front end web server serving static pages. අපි අර උදාහරණයක් කිව්වා front end මේ මුල්ම end එකේ තියෙන web server එක නැත්නම් HTTP server එක තමයි අපි presentation tier එක කියන්නේ static request process කරලා ඒ එන අවශ්‍ය web page එක යවන්නේ කවුද? web server ලෙස සලකන්න පුළුවන් අපිට. ඒතර මෙතන session tier කියන එක වැරදි. මේක එක්ක web tier කියලා එන්න ඕනේ. එහෙම නැත්නම් presentation tier කියලා එන්න ඕනේ. data tier is the middle වැරදි. data tier middle එකේ තියෙන application tier එක data tier එක තියෙන්නේ දකුණු පැත්තේ. එතකොට දකුණු පැත්තේ වම් පැත්තේ කියලා කියන්න බෑ. ඒක end එක. කියන්නේ database end එකේ තමයි database එක පවතින end එකේ තමයි data tier එක තියෙන්නේ middle එකේ නෙමෙයි. middle එකේ තියෙන්නේ application processing logic. කියන්නේ presentation එකේ application එකට අරගෙන application එකෙන් data tier එකට දෙනවා. ආයි data tier එකෙන් application එක අරගෙන presentation එකේ එළියට දානවා. නිසා මැද තමයි අනිවාර්යයෙන්ම application processing logic එක ක්‍රියාත්මක විය යුත්තේ. නිසා මේක වැරදි. data tier කියන එක වෙනුවට application tier කියලා දැම්මම මේක හරි. E presentation tier coordinates logical decision වැරදි. ආයෙත් කියනවා logical decision කියන්නේ application processing logic එක. ඒ කියන්නේ business logic එක. ඒ කියන්නේ processing ක්‍රියාවලිය. ඒක සිද්ධ වෙන්නේ presentation tier එකේ නෙමෙයි application tier එකේ නැත්නම් processing tier එකේ. අපි ඊළඟ ප්‍රශ්නට ගියොත් 2009 25 වෙනි ප්‍රශ්නේ the three tier architecture has nothing to do with the client server architecture. nothing to do කියන එක වැරදි. මේක කොටු කරන්න nothing to do. three tier architecture nothing to do නෙමෙයි. three tier architecture එක තමයි පදනම වෙන්නේ client server architecture වල. අද වෙනකොට මේ three tier එක තව application processing එක තැන් තැන් වලට වෙන් කරනවා. ඒතර අපි ඒකට කියනවා entire architecture කියලා. ඒ නිසා three tier එකකිනුත් ඉස්සරහට ගිහිල්ලා අපි four tier, five tier ආදී වශයෙන් entire architecture එකට මාරුලා තිනවා. ඒ නිසා has nothing to do කියන එක වැරදි. client server architecture එකේ මූලික පදනම වෙන්නේ three tier architecture එක. එනිසා ඒ වැරදි. B LAMP solution stack does not support three tier web application. සම්පූර්ණ වැරදි. මේ LAMP වල A කියන්නේ Apache web server එක කියන්නේ presentation tier එක, P කියන්නේ PHP ඒ කියන්නේ application processing tier එක, M කියන්නේ MySQL හෝ MariaDB ඒ කියන්නේ data tier එක. ඒ නිසා LAMP කියන එකේ සාධකයම three tier එක සපයනවා. ඒ නිසා does not support three tier කියන එක වැරදි. It does not support three tier නෙමෙයි. ඒක base වෙන්නේ three tier මත. C. The three-tier architecture of application development separates interfaces, business logic and data
in web application. Yes, web application එකක interface ඒ කියන්නේ presentation, business logic ඒ කියන්නේ processing, data කියන්නේ data. ඔව්, web application එකක interfaces නොහොත් presentation, business logic නොහොත් processing සහ data කෑලි වලට වෙන් කරනවා, separate කරනවා. 3-tier architecture එක මගින්. ඔව්, ඔබ දන්නවා මේ separation එක නිසා loosely coupled, highly cohesive design වලට අපිට යන්න පුළුවන්. ඒතර web solution එකක් තනි layer එක පවත්ත ගන්නට වඩා මෙහෙම layer 3කට වෙන් කිරීම මගින් එම solution එක maintainable, reusable solution එකක් වෙනවා. විශේෂයෙන්ම loosely coupled, highly cohesive layers 3කට වෙන් වෙනවා. D. LAMP is a free and open source software combination for the development of web application. අනිවාර්යෙන් LAMP combination එකේ OS එක ලෙස සලකන්නේ Linux. එම නිසා Apache, MySQL සහ PHP කියන්නේ කොහොමත් free and open source. ඒකට LAMP එකතු වුනහම නැත්නම් Linux එකතු වුනහම LAMP කියන්නේ free and open source server stack එකක්. ඒක හරි. E. Ajax application works seamlessly even if the JavaScript is disabled in the web browser. මේක වැරදි. JavaScript disable වුණොත් Ajax වැඩ කරන්නේ නැහැ. මොකද ඔබ දන්නවා Ajax වල මූලික සංකල්පය වෙන්නේ XML HTTP request කියන object එක. මේ XML HTTP request කියන object එක JavaScript library තියෙන object එකක්. එතකොට XML HTTP request කියන object එක තියෙන JavaScript library කවුරු හරි කෙනෙක් JavaScript disable කරොත් ඔබ මෙතන round කරගන්න disabled කියන එක web browser එකේ JavaScript library disable කරොත් Ajax ක්‍රියාවලියට මැදිහත් වෙන XML HTTP request කියන object එක අපිට හදාගන්න බැරුව වෙනවා. එම නිසා මේ කතාව වැරදි. Ajax application work වෙන්නේ නැහැ JavaScript disable කරපු environment එකේ. එම නිසා ඒක වැරදි. අපි ඊළඟ ප්‍රශ්නයට ගියොත් 2011-18ට interactivity is an advantage of Ajax. So Ajax පද්ධතිය වල අපිට හොඳ user interaction එකක් පවත්වා ගන්න පුළුවන්. මොකද user සහ interface එක හොඳින් interact වෙනවා. data submission වෙන අවස්ථාවක interface එක disappear වෙන්නේ නැහැ. හැබැයි traditional form submission වලදී interface එක disappear වෙනවා යම් කාලයකට. නමුත් Ajax based පද්ධතිය වල එහෙම වෙන්නේ නැහැ. ඒ නිසා හොඳ interactivity එකක් අඛණ්ඩව user interface එක userත් එක්ක අඛණ්ඩව interact පවතිනවා Ajax based පද්ධතිය වල. ඒක හරි. The database is a major component of dynamic website. අනිවාර්යයෙන්ම dynamic website එකක ප්‍රධාන layers 3යි තියෙන්නේ. ඒ layers වලින් එක වැදගත් layer එකක් තමයි database එක. එම නිසා yes it is. LAMP is a free and open source software combination for the development of web application. මේක අපි කලිනුත් කතා කළා. The most widely used multi-tier architecture is referred to as 3-tier. Yes. Multi-tier architecture මම කිව්වා අද වෙනකොට 3-tier වලින් එහාට ගිහලා තිනවා අපි 4-tier, 5-tier නැත්නම් n-tier කියලා අපි කියනවා. ඒතර n-tier application තියෙන ලෝකෙක නමුත් ගොඩාක් ලෝකයේ අදටත් බහුලව අපි use කරන්නේ 3-tier architecture එක. ඒක හැදලා තියෙන්නේ presentation, business logic සහ database කියන tiers තුනෙන්. Yes it is. D කියන එක අර 3-tier architecture එක මොනවට පැහැදිලි කරනවද? E. Portability is a disadvantage of Ajax. මේක වැරදි. Portability කියන්නේ disadvantage එකක් නෙමෙයි, ඒක advantage එකක්. එම නිසා ඒක වැරදි. 2012 වෙනි ප්‍රශ්නයට අපි ගියොත් which of the following is correct? Ajax provide data updates to the user without reloading the whole page. අනිවාර්යෙන්. මේක Ajax පිළිබඳ definition එක. Data updates to the user without reloading whole page. මුළු page එකම reload කිරීමෙන් තොරව අදාළ section එක විතරක් update කරනවා. ඔබ හොඳට මවා ගන්න Google search engine. ඔබ Google search engine මේ මොන හරි type කරද්දී මුළු page එකම update වෙන්නේ නැහැ නේ. ඒ search area එක විතරක් update වෙනවා. ඒ වගේම Facebook වල ඔබ වැඩ කර ඉන්නදී මොන හරි comment එකක් දාපුවම ඒ comment එක හරිය විතරක් update වෙනවා. අර වටේ තියෙන area ටික update වෙන්නේ නැහැ. එම නිසා Ajax වල මූලික principle එක වෙන්නේ මුළු page එක without reloading the whole page. මුළු page එක reloading කිරීමෙන් තොරව අදාළ කොටස විතරක් update කරනවා. Yes it is. The database is a major component of dynamic web-site. අනිවාර්යෙන් 3-tier වල එක වැදගත් අය එකක්. Portability is a disadvantage නෙමෙයි, ඒක advantage එකක් Ajax වල. LAMP is a free and open source software combination for the yes it is. LAMP කියන්නේ free and open source stack එකක්. The most widely used multi-tier architecture is referred to as 2-tier නෙමෙයි, 3-tier architecture where it consists of presentation and business logic විතරක් නෙමෙයි data layer එකත් එන්න ඕන. නිසා මේක වැරදි. මේකේ 2-tier නෙමෙයි 3-tier වෙන්න ඕන, data layer එකත් එන්නට ඕන. අපි ඊළඟ ප්‍රශ්නයට ගියොත් 2014-18 වෙනි ප්‍රශ්නෙට which of the following statement is true? Ajax cannot update data displayed on a web page to the user without reloading the whole page. මේක සම්පූර්ණ මුසාවක්. Cannot update නෙමෙයි Ajax වල මූලික මූල ධර්මය වෙන්නේ without reloading the whole page. මේක කොටු කරගන්න. Without reloading the whole page, update data. ඒතර cannot කියන එක වැරදි. එම නිසා මේ ප්‍රකාශය වැරදි ප්‍රකාශනයක්. B.
In multi-tier architecture, the business logic is always implemented using client-side scripting technique. වැරදි multi-tier architecture වලදී server side එකේ තියෙනවා application processing layer එකක්. ඒ application processing layer එකේ තමයි වැඩිම business logic එකක් වෙන්නේ. client side එකේ business logic වෙන්නේ නැත්තේ නෑ. උදාහරණයක් වශයෙන් අපි server side එකට spring ගනිද්දී client side එකට angular ගන්නේ client side එකේ විශාල processing ක්‍රියාවලියක් සිද්ධ වෙන නිසා. හැබැයි in multi-tier architecture, the business logic is always implemented using the client-side scripting technique. ඒක වැරදි. මේකෙන් අදහස් කරන්නේ business development එක මුළුමනින්ම business logic එක ක්‍රියාත්මක වෙන්නේ client-side scripting මත විතරයි. එහෙනම් client-side scripting මත විතරක් නම් අපිට AngularJS වගේ එකක් තිබුණාම ප්‍රමාණවත්. අපිට Spring ඕනේ නැහැ. .NET framework එක ඕනේ නැහැ. Node.js සමග Express JS අවශ්‍ය වෙන්නේ නැහැ. අවශ්‍ය නැහැ. එම නිසා මේක වැරදි. සමස්ත ක්‍රියාවලිය client side scripting මත නෙමෙයි රඳා පවතින්නේ server side එකේ business logic layer එකක් තියෙනවා. නිසා මේක වැරදි. C. Visual type editors cannot be used to create dynamic web pages as they don't support CSS. මේක කිසිම සම්බන්ධයක් නැහැ. dynamic web pages හදන්න CSS අත්‍යවශ්‍ය නැහැ. ඒක නිසා මේ හේතුව අපහැදිලි. dynamic web page හදන්න CSS support කිරීම කිසිම වැදගත්කමක් නැහැ. මොකද dynamic web page වලින් කරන්නේ input අරන් process කරලා output හදන එක. ඒකට අවශ්‍ය වෙන්නේ application processing program logic layer එකක්. ඒ කියන්නේ PHP හරි Java හරි .NET වගේ. ඒ නිසා මේ කිසිම අදාළක් නැහැ. මේක වැරදි. D. Client-side script can be used as the first level data validation to eliminate typing errors. Yes. First level validation. ඔබ දන්නවා සමස්තයක් වශයෙන් user enter කරන data valid කරන තැන් දෙකක් තියෙනවා. එකක් client side validation, අනිත් එක server side validation. නූතන web based solutions වල ගොඩක් වෙලාවට client side validation උත් සිද්ධ වෙනවා, server side validation උත් සිද්ධ වෙනවා. The most widely used multi-tier architecture is referred to as two-tier නෙමෙයි මේක වැරදි ආයෙත් three-tier architecture විය යුතුයි. අපි ඒ අද සාකච්ඡා කළේ පළවෙනි කොටසේ දෙවෙනි මාතෘකාව වන component of PHP server environment කියන එක. ඒතර මේකේ practicals වගේක් තියෙනවා. MySQL install කරලා database හදන එකත්, ඒ වගේම WAMP server install කරලා database WAMP server එක test කරන එකත්, ඒ වගේම IIS WAMP server port conflict එක අධ්‍යයනය කරන practical section එකක් තියෙනවා. අපි ඒකේ වීඩියෝ එකක් ඊළඟට release කරන්න.